හරිනි අමරසූරිය මහත්මිය කියනවා ජනතාවාදී පාර්ලිමේන්තුවක් බිහි කරන්න ඒගොල්ලෝ ලෑස්ති කියලා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ රජයක් පිහිටෙව්වා ජනතාවාදී ආණ්ඩුවක් බිහි කරා. ජනතාවාදී නායකයෙක් බිහි කරා. හැබැයි ඔවුන් 2021 අරගලය නිර්මාණය කරා මේ ජනතා විමුක්ති පෙරමුණ. ඒ රටේ සංවර්ධනය සම්පූර්ණයෙන්ම බිඳලා දැම්මි ඔවුන්. එහෙම කරපු අයට අද කියන්න පුළුවන්ද අපි ජනතාවාදී ආණ්ඩුවක් බිහි කරනවා කියලා. පොහොට්ටුව දැන් නට්ටක් වෙලා කියනවා. පොහොට්ටුව නට්ටක් වෙලා නෑ. ඔබතුමීලා පරක්කු නැද්ද යම්කිසි අපේක්ෂකයෙක් ගැන කියන්නේ? හිතට එකඟව වැඩ කළ නොහැකි බුද්ධිරෙක් මේ පක්ෂෙන් දැම්ම කියලා ඔබතුමීලාට හිතට එකඟව වැඩ කරන්න බැහැනේ. දැන් අපි පරක්කු නැහැ. මොකද පරක්කු වෙන්නේ අපිට අපේක්ෂකයෙක් ගැන අදහසක් නැත්තන්නේ. මේ අවස්ථාව වෙනකොට අපේ පක්ෂයේ අපේක්ෂකයෝ කිහිප දෙනෙක් ඉන්නවා. ඊළඟ ආණ්ඩුවෙත් ඉන්න පොදු ජන පෙරමුණ අපිට සුදුසුම අපේක්ෂකයා ජනාධිපති බවට පත් කරනවා. ඒක නියතයක්.